Hello everyone. දැන් අපෙන් නිතර අහන ප්‍රශ්නයක් තමයි කෙස් වලට හොඳ ෂැම්පූ එකක් මොකද්ද? මේ ඉස්සොරි වලට හොඳ ෂැම්පූ එකක් මොකද්ද? hair transplant එකෙන් පස්සේ මොකද්ද ගන්න ඕනේ ෂැම්පූ එක? ඒක අපි නිතරම අහනවා. ඇත්තටම දැන් ෂැම්පූ එකෙන් මොකද්ද කරන්නේ? ෂැම්පූ එකෙන් කරන්නේ කෙස් වල තියෙන මේද ඒ තෙල් ස්තරය දාඩියෙන් පිට වෙන ඒ තෙල් ස්තරය ඉවත් කිරීම. sebaceous gland එකෙන් ඒ එන තෙල් ස්තරය ඉවත් කිරීම. එතකොට දැන් ඒ තෙල හිසේ රැඳෙන්නේගේ ප්‍රශ්නේ මොකද්ද? ඇත්තෙන්ම එතන මේ ෆංගස් එකක් බැඳෙන්න පුළුවන්. මසාලය කියලා ෆංගස් එකක් බැඳෙන්න පුළුවන්. ඒකෙන් කෙස් යාම ඉක්මන් වෙනවා. ඉතින් ඒ ෆංගස් එක නවත්තන්න තමයි අපි ඔළුව හොදන්න ඕනේ. හැබැයි ඒ කෙස් ගහට සම්බන්ධ sebaceous gland එක තෙල් gland එකෙන් පිට වෙන ඒ තෙල කෙස් වලට ඇත්තටම අත්‍යවශ්‍ය දෙයක්. මොකද කෙස් ගහේ දිලිසීම ඒකේ අර අලංකාර පෙනුම තියෙන තෙල් තියෙන්න ඕන. ඉතින් අර අපේ ප්‍රශ්න තියෙන්නේ තෙල් එකතු වෙලා කාලයක් තිබිලා ෆංගස් බැඳුනොත් තමයි කෙස් යන්න පටන් ගන්න. අනිත් දේ අපි ෂැම්පූ දැන් දාලා ඔලුව හොදනකොට තෙල් ටික ඉවත් වෙනවා තමයි. හැබැයි ඒකත් එක්කම කෙස් ගහේ කෙස් ගහ කියන්නේ ප්‍රෝටීන කූරක්. කෙරටින් කියලා ප්‍රෝටීන කූරක්. ඒකේ පිට කියුටිකල් එක විවෘත වෙනවා. එතකොට කෙස් ගහ ඇතුළට කෙමිකල්ස් යන්න පුළුවන්. එතකොට කෙස් ගහ ඒකේ පෙනුම අවලස්සන වෙනවා. ඒකත් එක්කම hair එක damage වෙලා කැඩෙන්න පුළුවන්. ඉතින් හරි ප්‍රවේශමෙන් parabens එහෙම තියෙන shampoos පාවිච්චි කරන්න ගියොත් hair එක damage වෙන්න පුළුවන්. එතකොට ඒකත් එක්කම කෙස් යන එක නවත්තන්න පුළුවන් shampoo එකක් තියෙනවා. ඒ කියන්නේ DHT blocking effect එකක් තියෙනවා. DHT කියන්නේ කෙස් යන හේතුව. කෙස් යන්නේ අපේ පිරිමි ලිංග හෝමෝන testosterone DHT වලට හරනවා. DHT එකේ action එකෙන් කෙස් ගහේ වර්ධනය අඩු වෙනවා. ඒතර DHT අඩු කරන්න පුළුවන් ෂැම්පූ එකක් තියෙනවා නම් තමයි හොඳ. එහෙනම් එහෙම එක ෂැම්පූ එකක් නැහැ. අන්න ඒකයි වෙලා තියෙන්නේ. ඒ හින්දා දැන් අපි ළඟදී ගෙන්න ගත්තා hair plus කියලා එකක්. ඒක දැන් ලංකාවේ මාකට් එකේ අපෙන් ගන්න පුළුවන්. පිටරට නයික තියෙනවා. ලංකාවේ තියෙන්නේ අපි ගාව විතරයි. දැන් ඒකේ effects දෙකක් තියෙනවා. එකක් කෙස් ගහට damage නොකර තෙල් ඉවත් කිරීම. එකක් දෙවනි දේ DHT blocking effect එකක්. So ඒ දෙකම අඩංගුයි. ඉතින් මේක හුඟක් ඒ කියන්නේ හුඟක් mild shampoo එකක්. ඒක සැර නැහැ. ඉතින් ඒක දිනපතා වුණත් පාවිච්චි කරන්න පුළුවන්. and ඒක කාලයක් පාවිච්චි කරනකොට ඔයගොල්ලෝ තේරෙයි කෙස් ලස්සන වෙනවා විතරක් නෙවෙයි කෙස් හැල්න එකත් අඩු වෙයි කියලා. මාස 3-4ක් විතර පාවිච්චි කරනකොට ඒ වෙනස තේරෙනවා. දිනපතා shampoo ගාලා හොදන්න ඕනේ නැහැ. සතේට කී පාරක් කරොත් ඇති. හැබැයි ඒත් සමහර අය හැමදාම නාන්න කැමති ඒත් කමක් නැහැ. මේකේ කිසිම හානියක් නැහැ. කෙස් අඩු වෙලා නම් අපිට හිටවන්න වෙනවා. ෂැම්පූ වලින් කෙස් ආයෙත් ගන්න බෑ. හැබැයි තියෙන ටික ආරක්ෂා කරන්න පුළුවන්. කෙස් හිටවන්න අපි සෆාය තාක්ෂණයෙන් හිටවමු. ඒකවල තියෙන ඇවිල්ලා පොඩ්ඩක් උපදෙස් ගන්න. කිසිම ආය කිරීමක් නැහැ ඒකට. ඉතින් වෙලාවක ඇවිල්ලා හම්බෙලා කතා වෙන්න පුළුවන්. ඉතින් කෙස් කරන ප්‍රශ්නයක් තියෙනවා නම් කේශ ට්‍රාන්ස්ප්ලාන්ට් එක නමතන්න. 34% of Colombo district had diabetes, while another 1/3 had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna, and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස්වලුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක් පැහැපත් හමක් සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න අදම ගන්න බැලන්ස් ජීවිතයට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්